එදා මගේ ජීවිතයට එන්න අවසර ඉල්ලුවා. ඒත් සිය පාරක් හිතන්න ඕනි වුණත් ඒ දේ ගැන එක දශමයකින්වත් හිතන්නේ නැතුව මං එක පාරම ඔයාට මගේ ජීවිතයට එන්න අවසර දුන්නා. ඒ ඔයා මගේ ජීවිතේ හුඟක් ලස්සන කරයි කියලා හිතලා. ඒ ඔයා මට ගොඩාක් ආදරය කරයි කියලා හිතලා. දන්නවද? මට ඕනි වුණේ සල්ලි, තත්ත්වේ, ඒ මුකුත් නෙමෙයි. මට ඕනි වුණේ ඔයාගේ ආදරේ විතරයි. ඒත් මම දන්නේ නෑ අදටත් ඔයා මගේ ජීවිතයට එන්න මගෙන් අවසර ඉල්ලලා මගේ ජීවිතයට එක පාරම ඇවිල්ලා මට නොකියම ඔයා මගෙන් ඈතට ගියේ මගෙන් බලාපොරොත්තු වෙච්ච මොන දේද ඔයාට නොලැබුණේ කියලා. අදටත් මං කල්පනා කරනවා. ඒ කොහොම වුණත් ඔයා දන්නවද? ඔයා මගේ ජීවිතයට ඇවිල්ලා මගේ ජීවිතේ ගොඩාක් කඳුළු වලින් පුරවුවට ඒ කඳුළුත් එක්ක මගේ ජීවිතයට දුන්නු හයිය කවමදාවත් කිසිම දෙයකින් මට ලැබිලා නෑ. ඔයා මට ආදරේ කියලා ගෙනල්ලා දීලා තියෙන්නේ ගොඩක් දුක් ගොඩක් වුණාට අද ඒ දුක් ගොඩ මහා ශක්තිමත් ගෑනු ළමෙක් නිර්මාණය කරලා තියෙනවා. මගේ හීනවලට යන්න අද ලොකුම හයිය වෙලා තියෙන්නේ එදා ඔයා මගේ ජීවිතෙන් ඈතටම ගියපු එක. ඉතින් තවමත් මම බය නැතුව කියන එක දෙයක් තියෙනවා. ඔයා මගේ ජීවිතේ ලස්සන කරන්න දායක වුණා. ඒ මගේ හීනවලට යන්න ශක්තිය දුන්න නිසා. ඉතින් කිසිම තරහක් නෑ. හැමදාම සතුටින් පරිස්සමෙන් ඉන්න.